මගේ ජීවිතයේ අවදානම් ගත්තු පුද්ගලයෙක් ත්‍රිවිධ හමුදා ඉතිහාසයේම ප්‍රථම වෛද්‍ය ශිෂ්‍යයා බයක් හිතුන්නේ නැද්ද බය කියන්නේ කොහොමත් වැඩිය දැනෙන කෙනෙක් නෙමෙයි හදවතේ තදින්ම සටහන් වෙච්ච ඡායාරූපයක් තමයි යාලවන උද්‍යානයේ දිවියේ අත්තකින් පනින ඡායාරූපයක් තියෙන කොහෙද ගියේ ඊට නම් තමයි මම හිතන්නේ කොහෙද නොගියේ කියලා අහන එක මතක නොවන සිදුවීම වලස්සුන්ගේ පෙනීම ටිකක් දුර්වලයි වලහේ දැක්කොත් කවදාකවත් ආපහු හැරිලා දුවන්න එපා එතන මට අඩි එකහමාරක් දෙකක් විතර තියෙද්දි වලහ නැවතුණා නැවතිලා ආයතර මෙහෙම කරලා ඉස්සුණා අඩි එක මතන 8ක් 6ක් විතර උසයි පාන්දර පහට විතර ගියාම ගොඩක්ලාට දවල් කෑමක් නැහැ රෑ කෑමක් නැහැ ඔබ දිවයින ඔන්ලයින් සමග නිර්මාණකරුවන් අපේ වටේ තියෙන හැම වස්තුවකටම ජීවයක් තියෙනවා පණක් තියෙනවා කියලා තමයි සලකන්නේ. ඒක කැන්වස් එකක් මත එහෙම නැත්නම් දලසෙයා පටයක් මත මේ ඕනම මාධ්‍යයක් මත ප්‍රතිනිර්මාණය කරන්න සමත්කමක් දක්වනවා. එවැනි නිර්මාණකරුවෙක් සමගයි අද අපි කතා කරන්නේ. ඔහු ප්‍රවීණත්වයක් උසලන්නේ වනජීවී ඡායාරූප ක්ෂේත්‍රයේ. ඒත් එක්කම ඔහු විශේෂඥ වෛද්‍යවරේ. අද අපි කතා කරන්නේ ලලිත් ඒකනායක මහතා සමග. අයබෝන් ඔබතුමා. අයබෝන්. අපිට කියන්න ඔබතුමා දැන් මේ ක්ෂේත්‍රයට එන්න කලින් මේ වනජීවී ඡායාරූප ශිල්පී ක්ෂේත්‍රයට එන්නේ කොහොමද? කොහොමද ඒකට අත්පොත්ති යන්නේ කියන දැන් පටන් ගමු. ඔරුවන් මම ප්‍රථමයෙන් තමන්ට ස්තුතියිවන්ත වෙනවා දිවයින ඔන්ලයින් මේ අවස්ථාව ලබා දීම පිළිබඳව අත වශයෙන්ම මම අධ්‍යාපන ලැබුවේ කුරුණෑගල මලීදේව විද්‍යාලයේ. ඉතින් ඒ කාලේදී මම කලාවට හරිම නැඹුරුයි. මට හොඳට අඳින්න පුළුවන්. චිත්‍ර ශිල්පේ මම හොඳට ප්‍රගුණ කළු කෙනෙක්. ඉතින් ඊට පස්සේ මම විශ්වවිද්‍යාල කොළඹ විශ්වවිද්‍යාලයට ආවට පස්සේ වෛද්‍ය පීඨයට ඔබ දන්නා වෛද්‍ය පාඨමාලාව ටිකක් අමාරු දෙයක්. ඉතින් අර තමන්ට අවශ්‍ය හැමදේම කලාවෙන් කරන්නට බෑ. ඉතින් මට තෝරාගත යුතු දෙයක් තිබුණා. මගේ ඇඟ ඇතුළේ කලාව එළියට දාන්නේ කොහොමද කියන එක. ඉතින් මම ඉස්ලාම් පොඩි කැමරාවක් මිලදී ගත්තා. රුපියල් 1500කට විතර. ඊට පස්සේ මම ටිකින් ටික මගේ ඒක අපි අවුරුදු වලින් කිව්වොත් කොයි කාලේ වගේද? ඒක මං හිතන්නේ වසර දැන් 30කට විතර ඉස්සෙල්ලා. ඒ වගේ ඉස්සෙල්ලා තමයි විශ්වවිද්‍යාලේ ඉන්න කාලේ. එතකොට මම මේ කැමරාව අරගෙන ඉස්ලාම් ඇත්ත වශයෙන්ම වනජීවී ඡායාරූප ශිල්පියෙක් මේ කරන්නේ නෙමෙයි යෙදුනේ. මම යෙදුනේ ඇත්ත වශයෙන්ම මං මගේ අපේ ඉන්න අපේ බැච්මේට්ස්ලාගේ පින්තූර ගන්න ඔය එක එක විනෝද ගමන්වලදී යන පින්තූර ගන්න ඒ වගේ පින්තූර ගන්න තමයි ඉස්සෙල්ලාම පෙළඹුණේ ඊට පස්සේ මම මගේ පශ්චාත් උපාධිය සඳහා ඕස්ට්‍රේලියාවට යනවා එතකොට ඕස්ට්‍රේලියාව කියන්නේ ඉතා විතාල රටක් උදන මහද්වීපයක් ඒදී මම මගේ බිරිඳ සහ දරුවන් දෙදෙන සමග යන්නේ ඉතින් නිවාඩු ලැබෙන සෑම අවස්ථාවක අපි සංචාරය යෙදෙනවා ඒ අවස්ථාවේදී මම මගේ ඡායාරූප ශිල්පයේ තව ටිකක් ප්‍රගුණ කළා ප්‍රමුඛ කළ මම විශ්වවිද්‍යාලයේ මේ ඒ අධ්‍යාපනය හමාර කරලා විශේෂඥ වෛද්‍යවරයෙකුට ආපහු ලංකාවට ආවට පස්සේ තමයි ඉස්සෙල්ලා වනජීවී ඡායාරූප ශිල්පියෙක් හැටියට පටන් ගන්නේ මම මට මේකටම ඇත්ත වශයෙන් උදව් කර ඉස්සෙල්ලාම ප්‍රසිද්ධ ඡායාරූප ශිල්පියෙක් ඩෙන්සල් ෆර්නැන්ඩෝ කියලා මීගුම ඉන්න එතුම තමයි මම ඉස්සෙල්ලාම යාලවන විද්‍යාලයට එක්කන් ගියේ ඉතින් එදැන් පටන් අද දක්වා අද දශක 3ක් වෙන කාලයක් දශක 2කමාරක් 3ක් වෙන කාලයක් මම ඒ
යාල වන උද්‍යනයට මං හිතන්නේ බද්ධ වුණා කිව්වොත් වැරදි. ඉතින් මම නිතරම යන තැනක්. මම ලෝකේ හැමතැනම වගේ සංචාරය කරලා තියෙනවා. අදටත් මම කැමතිම ස්ථානේ තමයි යාල වන උද්‍යානේ. ඉතින් එතනින් තමයි මං හිතන්නේ මං අත්පොත් ලැබුවේ වන ජීවී ඡායාරූප ශිල්පයේ. ඒ වගේම තමයි ඇයි ඔබතුමා ඒකට ආස කරන්න පටන් ගත්තේ? ඒක තමයි රුවන් ක්ෂේත්‍රයේ දිනන ඡායාරූප කරන්නේ. අනිවාර්යයෙන්ම. දැන් මං හිතුවා මේ මගේ ඇතුලේ ඇඟ ඇතුලේ කලාව තියෙන හින්දා මේක හොඳ පැකේජ් එකක් කියලා. ඒ කියන්නේ මම මගේ ජීවිතයේ අවදානම් ගත් පුද්ගලයෙක්. ඒකට හොඳ උදාහරණයක් තමයි මම වෛද්‍ය ශිෂ්‍යෙක් හැටි ඉන්නකොට තුන්වෙනි වසරේදී මම හමුදාවට වැඳෙනවා. නායක හමුදාවට. මම දන්නේ ත්‍රිවිධ හමුදා ඉතිහාසයේම ප්‍රථම වෛද්‍ය ශිෂ්‍යයා හමුදාවට වැඳුණු. මොකද ඒ දවස්වල යුද්ධය පටන් ගත්තා විතරයි වෛද්‍යවරු හමුදාවට වැඳීමට එතරම් කැමැත්තක් තිබුණේ නැහැ. බයක් හිතුණේ නැද්ද ඒකේ? දැන් මෙහෙම අන්න ඒක තමයි කියන්නේ. අත්‍තරම මම දන්නේ නැහැ මොකක්ද කියලා. ඒක මම හිතන්නේ මට බය කියන්නේ කොහොමත් වැඩිය දැනෙන කෙනෙක් නෙමෙයි. දැන් අපි අහුවත් ඔබතුමාගෙන් දැන් මේ ගත්ත ඡායාරූප සියල්ලෙන් ඔබතුමාගේ හදවතේ තදින්ම සටහන් වෙච්ච ඡායාරූපයක් ඇද්ද ඒක මොකක්ද? නැහැ තියෙන ඡායාරූප කීපයක්ම තියෙනවා. මොකද මේකත් හරියට අර මහමෙව ඡායාරූප නාදරේ ඇත්ත කියන්න බෑ. මොකද හැම ඡායාරූපයක්ම අහම්මෙන් ගත්තුව නෙමෙයි මේව ඇත්ත වශයෙන්ම. මේ වැත්තෂෙන්ම බොහොම හිතලා මතලා බොහොම කාලයක් වැය කරලා අර බොත්තම බණ්ඩි ඉස්සෙල්ලා හුඟක් දේවල් හිතලා ගත්තු පින්තූර. අහම්බෙන් ගත්තු පින්තූර හරි අඩුයි. එහෙම ඒවා නෑ ඇත්තටම. ඉතින් හුඟක් වෙලාට අර අපි කියන ක්‍රියේටිව් ෆොටෝග්‍රැෆි කියන එක තමයි මම ඒ පැත්තට තමයි ඇත්ත වශයෙන්ම කැමති වනජීවී ඡායාරූප ශිල්පේ ඡායාරූප කරන්නේ. ඉතින් මම හැම ඡායාරූප වලට කැමති. මම වැඩියම කැමති එක ඡායාරූපයක් තමයි එකක් තමයි යාල වන උද්‍යානයේ දිවියෙක් අත්තකින් පණින ඡායාරූපයක් තියෙනවා. මම ඔබට ඡායාරූප පෙන්වන්නම්. මම හිතන අදටත් මම ඒක කැමති. මොකද මේක වසර ගණනාවට මම හිතන වසර ගණනාවට ඉස්සෙල්ලා ගත්ත පින්තූරයක්. මම අදටත් යාලවන උද්‍යානයේ දිවියොන්ගේ පින්තූර ඕනතරම් මම සමාජ මාධ්‍යයේ දැකලා තියෙනවා. නමුත් ඒ වගේ පින්තූර මම තාම දැකලා නැහැ. ඉතින් මේ පින්තූරම හරිම කැමති. ඒ වගේම තමයි මන්නාරමේ මම අර මන්නාරම මූදු තීරයේ මම ගත්ත කුරුළු පැටියුගේ පින්තූරයක් ඉතාමත් වෙහෙසකර ව්‍යායාමකින් පස්සේ ඒ ඡායාරූපත් මම හරිම කැමති. ඒ ඡායාරූපත් අදටත් ජයග්‍රහණය ලබන ඡායාරූපයක්. ඒ වගේ ඡායාරූප ගොඩක් තියෙනවා. ඉතින් ලෝකේ කොහේ ගියත් මම දැන් ඉස්ලාමත් කිව්වා වගේ ලෝකේ කොහේ ගියත් මම අදටත් කැමති ලංකාවේ තියෙන වනජීවී උද්‍යානවල එහෙම නැත්නම් ලංකාවේ තියෙන පරිසරයේ ඒ වනජීවීන්ගේ ඡායාරූප ගන්නට තමයි අදටත් මම ඉතාමත්ම කැමති. ඔබේ කැමරාවේ සටහන් වෙලා පස්සේ ඔබ මහා දාපු ඡායාරූප ඇති පස්සේ හිතිලා දැන් මේක හරියන්නේ මේක එතික්ස් වලට හරියන්නේ නැහැ මේ මේක හොඳ නැති එකක් වගේ එහෙම හිතිලත් මකාදාපු සමහරට තියෙන්නේ නැති. එහෙම තියෙන එහෙම තියෙන සමහර වෙලාවට ඇත්ත වශයෙන්ම දැන් මුලදී ඇත්ත වශයෙන්ම අපි ඡායාරූප අරගෙන මොකද ඡායාරූප ගත්තාම අපිට ඔක්කොම අපිට ඒවා ගබඩා කරලා තියාගන්නට බෑනේ. ඉතින් ඒ වගේ සම්මන්ත්‍රණය කරන්නේත් නැහැ. ඒවා අපි මකලා දානවා. මේ සමහරට ඇත්ත වශයෙන්ම මූලික අවස්ථාවෙල මම ඇත්තටම මට හොඳයි කියලා හිතන පින්තූරත් මම අන්තිමට මැකිලා තියෙනවා. එහෙම අවස්ථාවක් තියෙනවා. ඉතින් දැන් ඇත්තටම බොහොම සුපරීක්ෂා හරි වෙනවා මේ වගේ වනජීවී සංචාරය ගිහිලා ආවට පස්සේ වනජීවී ඡායාරූප කරන ඉතින් මම විශ්වාස කරන දෙයක් තමයි අර opportunities never repeat කියන එක. ඒ කියන්නේ ආයෙ අවස්ථාවක් එන්නේ නැහැ. මොකද මේක මේ යම්කිසි monument එකක් එහෙම නැත්නම් දාගැබක් එහෙම නැත්නම් ඒ වගේ එකක් ගන්න එකක් නෙමෙයිනේ. ස්තූපයක් ගන්න එකක් වගේ යන්නේ මේක ආයෙ ගිහිල්ලා එතන ගන්න බෑ ඒක. ඉතින් මේක තමයි ජීවිතේ එකපාරක් තමයි හම්බෙන්නේ. ඉතින් ඒක අපි කනකැස් බෑව වීසිදුරින් එළිය දකිනා වගේ. ඔව් ඒක බලන එක ඒවම අපි ඒක සම්පූර්ණයෙන්ම අල්ල ගන්නට ඕනේ. නැත්තම් ආය අපිට කවදාකවත් ඒක ඉන්නේ නැහැ. ඉතින් ඒ වගේ දෙයක් හින්දා වන ජීවිචාරු විදිහට මම ඉතින් චාරුක ඉතාමත් සුපරක්ෂ ඉතාමත් පරිසම් කරලා තියාගෙන ඉන්නේ. දැන් ඔබතුමා කිව්වා ලෝකේ කොහේ ගියත් ලෝකේ වටේ කොහේ ගියත් ලංකාවේ යාල තමයි ඔබතුමාගේ අංක 1 සිත් ගත්ත අංක 1 කියලා. අපි අංක 1 ගැන කතා කරන කලින් ඊට පහළ අංක ගැන කතා කරලිමු කොහේද ගියේ ඔබතුමා. ඊට නම් තමයි දැන් කොහේද නොගියේ කියලා අහන එක. මොකද මම ඇත්ත වශයෙන්ම ගිහිල්ලා දෙනවා ඉන්දියාවේ ගිහිල්ලා තිනවා. ඉන්දියාවේ වන විශේෂයෙන් ඉන්දියාවේ ටයිගර්ස්ලා කියන්නේ අර අපි කියන්නේ අර නියම ව්‍යාඝ්‍රෝ කියන්නේ ඉන්දියාවේ තමයි ඒක බලන්න පුළුවන්. හොඳම රට චීනේ බංග්ලාදේශ වගේ රටවල් වල තියෙන නමුත් බලන්න යම් කිසි ප්‍රමේයකින් බලන්න හැකියාවක් තියෙනවනේ තියෙන ඉන්දියාවේ. ඉතින් මං ඉතාමත් කැමති තැනක් ඉන්දියාවේ ඒ ව්‍යාඝ්‍රය බලන එක. මොකද ඉතාමත්ම දර්ශනීයම සතෙක්. ඒ කියන්නේ ඒ ඉන්දියාවේ තියෙන පරිසරයත් එක්ක හොඳට බ්ලෙන්ඩ් වෙනවා මෙයාගේ. ඉන්දියාවේ තියෙන හරි ඒ වනජීවී ටික අලු පාටට උරු වනජීවියක් තියෙන්නේ. ඒකත් එක්ක අර කහ පාටේ ඉරි තියෙන සතා ඉතාමත් හොඳට මේ ඡායාරූප කරණයට
ඉතාමත්ම හොඳට ගැලපෙනවා. ඒ වගේම තමයි මම සංචාරය කළේ අප්‍රිකාවේ, නැමීබියාවේ, දකුණු අප්‍රිකාවේ, එතකොට බොට්ස්වානා රටේ, කෙන්යාවේ මසයි මාරා මම ඊයේ පෙරදත් එහෙ ගිහිල්ලා, නැමීබියාවේ, සිම්බාබ්වේ, ඒ වගේ රටවල් මම ගණනාව ගිහිල්ලා තිනවා. ඒ වගේම ඇමරිකාවේ ඇලස්කා වල මම සංචාරය කළා තියෙනවා. යෙලෝස්ටෝන් වල මම සංචාරය කරලා තිනවා. ඒ වගේම ඉතාලියේ ඒ වනජීවි උද්‍යාන වල මම සංචාරය කළා. ප්‍රංශයේ වනජීවි උද්‍යාන වල මම සංචාරය කරලා තිනවා. ඒ වගේම එංගලන්තයේ වනජීවි උද්‍යාන වල මම සංචාරය කරලා තිනවා. ඉතින් ග්‍රීසියේ මම ඉතාමත් කැමති තැනක් ග්‍රීසියේ තියෙනවා ලේක් කියන කියලා තැනක්. අර ලෝකයේ සිටින විශාලම පක්ෂියා ඉන්න අර වතුර ඉන්න පක්ෂියෙක් ඉන්නවා. හරි, එයා මම චාරූපකරණයට ගත කරලා තියෙනවා. ඉතින් චීනයේ මම චාරු සංචාරය කරලා තියෙනවා, වියට්නාමයේ සංචාරය කරලා තියෙනවා. එතකොට ඉන්දුනීසියාවේ අර බෝනි ඔරංගුටන් කියලා කියලා තැඹිලි පාට ඔරංගුටන්ස්ලා මම චාරූප ගත කරලා තියෙනවා. ඉතින් ලෝකයේ සංචාරය කරලා තියෙනවා වනජීවි උද්‍යානවල, බොහෝ වනජීවි උද්‍යානවල, සීත රටවල් වල. එතකොට ජපානයේ මම සංචාරය කරලා තියෙනවා. ජපානයේ හිමවඳු හිම ඉන්න මේ ලස්සන වඳුරෙක් ඉන්න, ඒ චාරූප ගත කරන්නට, ඒ වගේ කුරුල්ලු. ඉතින් චාරූපකරණයේ යෙදෙනවා. ඉතින් ලෝකෙ හැමතැනම වගේ සංචාරය කරමි. ඒ අතරතුර ඔබතුමාට අත්දකින් ලැබිච්ච අමතක නොවන සිදුවීම්, අත්දැකීම් රසක් ඇති එකකින් එකක් දෙයක් අපි මතක්. ඔව්, මං හිතන්නේ අමතක නොවන සිදුවීම් නම් බොහොමයක්ම තියෙනවා. මම එකක් විතරක් කියන්නම්. මේ ඇලස්කාවේ, ඒ කියන්නේ ඇලස්කාවේ ලේක් ක්ලාක් නැෂනල් පාර්ක් කියලා තියෙනවා. ඒ කියන්නේ බ්‍රූක්ස් ෆෝල්ස් කියලා එකක් තියෙනවා ඇලස්කාවේ. ඉතාමත් ප්‍රසිද්ධ වනජීවි උද්‍යානයක්. ඒ බ්‍රූක්ස් ෆෝල්ස් කියන ඇත්තන බ්‍රූක් මේ කියලා ගංගාවක් තියෙන. ඒ ගංගාව දෙපැත්තේ ඉන්නවා හිම ලොකු වලස්සු. අපි කියන ග්‍රිස්ලි බෑස්ලා කියන්නේ හිම වලස්සු නෙමේ, හිම වලස්සු වගේම ඒ වගේම විශාල දුඹුරු පාට වලස්සු. ඒගොල්ලෝ මා දන්නේ කිලෝ 500ක් 1000ක් විතර එක්කෙනෙක් ලොකුයි. තා විශාලයි. ඒගොල්ලෝ අර බ්‍රූක්ස් කියන ඇලේ ඉන්නවා සැමන් මාළු. ඒ සැමන් මාළු පල්ලෙහාට අට්ලන්ටික් සාගරයට ඇවිල්ලා ඒගොල්ලෝ ආපහු, ඒක හරි ලස්සන ජීවන චක්‍රයක් ඒගොල්ලන්ගේ තියෙන්නේ. ජීවිතේ ඒගොල්ලා ඒ මාළුවම වැඩිහිටි කාලයට පත් වුණාට පස්සේ ආපහු ඒගොල්ලෝ ඒ ඇල දිගේ උඩහට පීනනවා. පීනලවල තමන් ඉපදුන ස්ථානයේ ප්‍රදේශයට එළ තමයි බිත්තර දාන්නේ ආපහු. ඒගොල්ලෝ වැඩෙන්නේ මුහුදේ. නමුත් බිත්තර දාන්න ඇල දිගේ ආපහු උඩට යනවා. ඊ යනකොට එක තැනක් තියෙනවා බ්‍රූක්ස් ෆෝල්ස් කියලා, පොඩි අර වතුර වැටෙන තැනක් තියෙනවා. එතනයි උඩට මේගොල්ලෝ පණින්න උනා ආපහු. ඒක ඇච්චර උසනේ අඩි 6ක් 7ක් වගේ තියෙන්නේ. ඒගොල්ලෝ පණින්න එතන පොඩි තරණය කළා තමයි බිත්තර දාන්න යන්නේ. ආපහු යන්න ඕනේ. ඒගොල්ලෝ යනවම තමයි ඒක. දෙපැත්තේ ඉන්නවා ග්‍රිස්ලි බෑස්ලා. හරි? ඒගොල්ලන්ගේ ප්‍රධාන ආහාරය තමයි මේක. ඒගොල්ලෝ එතනින් ආහාරයට ගන්න මොකද අර පයින් කොට අල්ලනවා. ඒගොල්ලෝ වතුරෙත් අල්ල ගන්නවා. ඉතින් මේ ස්ථානට යන්න ටිකක් අමාරු සංචාරයක්. මේ සංචාරය කියලා අපි තියෙන අපේ ඉන්න නවාතනේ ඉඳලා එතන ඉඳලා කිලෝමීටර් 4ක් විතර ඇවිදින්න ඕනේ ඒ තියෙන බ්‍රූක්ස් ෆෝල්ස් වලට. ඒගොල්ලෝ ඒ තියෙන වනෝද්‍යානවල රුවන් ඒගොල්ලෝ කවදාක් ඒගොල්ලෝ ඒවා අධි සංවර්ධනය කරලා නැහැ. ඒ තියෙන අඩිපාරවල ඒ විදිහම තමයි තියලා තියෙන්නේ. පරිසරයට සම්පූර්ණ ඒ විදිහම තමයි තියලා තියෙන්නේ. අපි තමයි හොයාගෙන යන්න ඕනේ විදිහ ගන්න. ඉතින් අපි එතෙන්ට ඒ සංචාරකේ නවාතනට ගියාම ඒගොල්ලෝ පොඩි ඉස්සලා පොඩි අපිට පොඩි කතාවක් කියනවා. මෙහෙමයි, ඒ කියන්නේ ගොඩාක් ඒගොල්ලන්ගේ සේවකයෝ නැහැ, එකනයි දෙන්නයි ඉන්නේ. ඒගොල්ලෝ අපිට කියනවා රයි මෙතන ඉඳලා අහවල් තැනට යන්න, මෙන්න මැප් එක තියෙනවා, මේ විදිහට තමයි ඇවිදගෙන යන්නේ. යනකොට ඔබට වලස්සු හම්බෙන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ ඉන්න කැලේ තමයි ඕගොල්ලෝ ඉන්නේ දැන්. සාමාන්‍ය වලස්සු මිනිස්සුන්ට හානියක් කරන්නේ නැහැ. නමුත් වලස්සුන්ගේ පෙනීම ටිකක් දුර්වලයි. ඒ නිසා හැම වෙලාවෙම නමුත් සද්දේ හොඳට ඇහෙනවා ඒගොල්ලන්ට. මිනිස්සු ඔබ නිතරම ඇවිදිනකොට හුඟක් වෙලාවට තව කෙනෙක් සමග යන්න නිතරම සද්දයක් කර කර යන්න, එක්කෝ කතා කර කර සින්දුවක් කිය කර. එතකොට ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ඈත් වෙනවා. හරි, ඒ වගේම තමයි වලහැද්ද දැක්කොත් කවදාකවත් ආපහු හැරිලා දුවන්න එපා. දිවුවොත් ඒගොල්ලන්ට හිතෙන්නේ ඒගොල්ලන්ට පෙනෙන්නේ නැති හින්දා ඒගොල්ලෝ හිතන්නේ එක්කෝ තමන්ට ත්‍රෙඩ් එකක්, එහෙම නැත්නම් තමන්ට තියෙන මේ මොකක් කර කියලා ඒගොල්ලෝ පන්නන්න බලනවා. වලස්සු පණින්නේ මූණටමයි කියලා කරා. ඔව්, ඒක තමයි. ඒගොල්ලෝ කියන්නේම දුවන්න එපා කියලා. ඉතින් මම ගියේ මගේ තව මිත්‍රෝ ගිහින් දෙනුගත් එක්ක. කොහොම හරි මට යන්න ඕනකමත් වුණා. උදේ පාන්දරම අර බ්‍රූක්ස් ෆෝල්ස් කියන තැනට. ඉතින් මගේ මිත්‍රෝ ටිකක් පරක්කු වෙලා නැගිටින්නේ. මම කල්පනා කරා මම තනියම යන්නම් කියලා. ඉතින් මම තනියම දැන් මගේ පාරේ කැමරා ටික එල්ලගෙන, මොකද කවුරුත් උදව් කරන්න කවුරුත් නැහැ. දැඩි සීතලයි අනිත් එක. ඒ අතර හිම ඒවත් තියෙනවා. දැඩි සීතලයි. ඉතින් ඔක්කොම අර හිම
සීතලට ඇඳගන්න ඇඳුම් කටලෙත් ඇඳගෙන කැමරා එල්ලගෙන බෙල් එත් එල්ලගෙන රේත් එල්ලගෙන ට්‍රයිපොඩ් ඒ ඔක්කොම උපකරණ ටිකත් අරගෙන බොහොම හිමින් දැම්ම ගැවිදන යනවා ඒ පාර දිගේ බ්‍රූක්ස් ෆෝල්ස් කියන මැප් එක බලාගෙන තනියම මට පිටිපස්සෙන් කෙනෙක් මට ඇහෙනවා එනවා එක්කෙනෙක් වෙන රටක එක්කෙනෙක් එයත් එයා එයාට කියපු විදිහට සින්දුවක් කියකිය මොකද්ද කියකිය ඇවිදන යනවා මම දන්නේ නැති පුද්ගලෙක් මට ටිකක් පිටිපස්සෙන් ඉතින් අපි දැන් ඔහොම යනකොට එක පාරටම අඩිපාරේදී කොළයක එල්ල නැවතුණා නැවතිලා එයා සාමාන්‍ය වලස්සු අර මෙහෙම ද උඩර කරනවා උඩර කරනකොට මං හිතන්නේ මම දැක්කා මදන්නේ අඩි එක මදන්න 8ක් 6ක් විතර උසයි ඒ තරම් උසයි ඒක හිතාගත්තේ නැහැ වලහගේ සයි ප්‍රමාණය කොච්චරද කියන්නේ එයා මේව කරා මට ඇත්තටම මේ වෙලාවේදී කිසිම බයක් මට දැනුන්නේ නැහැ මට හිතුනේ මට මේ අතේ කැමරාවක් තියෙනට මොනතරම් හොඳ පින්තූරයක් ගන්න පුළුවන්ද කියන තමයි මට හිතුනේ නමුත් මට කැමරාවක් ගන්න තරම් මේකක් නැහැ මොකද හැමතැනම මගේ බඩු මාව බැඳලා වුණා හරිද මම හිම හෙල්ලෙන්නේ නැතුව හිටියා එයා මගේ දිහා බලන් හිටියා අර මගේ පිටිපස්ස ඉඳපු පුද්ගලයා ඊට පස්සේ කරේ අර එපා කියපු දෙයම තමයි එයා හැරිලා දුවන්න පටන් ගත්තා මොකද සාමාන්‍යයෙන් ඒකට මුකුත් කියන්නට බෑ මොකද ඒක දැකපුවාම සාමාන්‍යයෙන් ඇත්තටම බය වෙනවා මම බය නොවුනට එයා දුවන්න පටන් ගත්තා එතකොට අර වලහ කරන්න පටන් ගත්තා මොකද එයාව ඉලක්ක කරගෙන අර අඩිපාර දිගේ දැන් දුවගෙන යනවා දැන් මට පේනවා බුදුම පහු කරගෙනද දැන් පහු කරගෙන යන්න ඉස්සෙල්ලා මම මේ කියන්නේ සිද්ධිය දැන් ඈත ඉන්නවට පේනවා දැන් මෙයා මෙහෙම ගලද එනවා අනිත් එක තමයි අපිට කියපු දෙයක් තමයි හිතන්න එපා වලස්සුන්ට දුවන්න බෑ කියලා වලහ දුවන නියම වලහ පයින්නවා ඒ පයින්න පින්ම ඉතාමත් වැඩි හරි වේගයෙන් වලස්සුන්ට දුවන්න පුළුවන් අපි හිතන්නේ දුවන්න බෑ කියලා හරි ඒ කියපු විදිහටම දැන් මට එනවා පේනවා අරයා මෙහෙම මෙහෙම පැනපැන අරයාව ඉලක්ක කරගෙන දුවගෙන එනවා මේ මම මේ කියන සිද්ධිය මේ තප්පර කීපක සිද්ධියක් හරි මට හෙල්ලෙන්නවත් බෑ දෙපැත්තම කැලේ කැමරා අතේ ඔක්කොම දෙන මම දැනගත්තා මෙයා ඇවිල්ලා මගේ ඇඟේ වැදුනොත් එහෙම ආය ඉතුරු වෙන්නවත් නැහැ ඒ ආපු වේගයට එයාගේ දෙන ප්‍රමාණයට මම එහෙම වැස්ස දෙමින කරන නැවතලා හිටියා මෙයා කපාටම හයියෙන් ඇවිල්ලා මාව දැක්ක ළඟට එනකොට මොකද ඒ ළඟට එනකොට තමයි මාව දැක්කේ කොහොම ගාන අර ඇදිලා ඇවිල්ලා වගේ නැවතුණා මම හිතන මට අඩි එකහමාරක් දෙකක් විතර තියෙද්දි බලා නැවතුණා නැවතිලා ආයෙත් අර මෙහෙම කරලා ඉස්සුණා ඉතින් මෙහෙම බලපුවා ඉතින් හිතාගත්ත එක නිකයි උස එතෙන් බල්ලලා ටොප්ටක් කළා මගේ දිහා බලන් හිටියා කෙලින්ම අර ආයි කන්ටැක්ට් කියලා අපි කියන්නේ බලන් ඉඳලා ටිකක් කළා ඉඳලා එහෙම ගියා ඉතින් මට ඒ වෙලාවත් විතර ඇත්තටම ඉතාමත් හොඳ දර්ශනීය හොඳ පින්තූරයක් එතන මට මිස් වුණා කියලා තමයි මට හිතුනේ ඇත්ත වශයෙන්ම ඉතින් ඊට පස්සේ මම කෙලින්ම මම බ්‍රූක් සෝල්ස් එකගිලා පින්තූර ඔක්කොම ගත්තා අර පිටිපස්සෙන් ආපු ඒක තමයි මම කියන්නේ එයා දැන් ගියා ගියම ආයේ නැහැ ආවේ පස්සේ මම දැන් පින්තූර අරගෙන ඔක්කොම කරලා හවස ගියා අපේ අපෝ නවාතනට ගිහිල්ලා අපි අර කන ලොබි එක තියෙනවා එතෙන්ට ගියාට පස්සේ අර ඇවිල්ලා මට කතා කරා හරිද නෙදර්ලන්ත හැරි කොහෙ රටක එක්කනේ එයාගේ ඔයාලා පුදුම මිනිස්සු බය වුන්නේ නැද්ද කොහොමද හිටියේ මොකද්ද කියලා මං ඇහුවා ඉතින් ඊට පස්සේ මං නම් ආ යන්නේ නැහැ කිව්වා ඒ පැත්තට අර ඊට පස්සේ මම හිතන්නේ ඊට පස්සේ පැත්ත බලාගෙන ආවෙ නැහැ ඊට පස්සේවත් එයා ඊට පස්සේ ඇවිල්ලත් නැහැ කොහොම හරි ඉතින් ඒ වගේ සිදුවීම් තියෙනවා ගොඩක් අමුදාවට බැඳෙන්න ගත්ත තීරණයක්ද ඉතින් අවදානම් ඔව් ඒක අවදානම් තීරණයක් නමුත් ඒක ආපහු හැරිලා බලනකොට පළවෙනි වෛද්‍ය ශිෂ්‍යයා ඉතිහාසෙම හරි ඉතින් මම වෛද්‍ය ශිෂ්‍යෙක් හැටියට බැඳිලා අන්තිමට මම නායක හොඳාවෙන් ඉවත් වෙනකොට විශේෂඥ වෛද්‍යවරයෙක් ශේෂ්ත්‍ර තුනක කායික වෛද්‍ය ආන්තරික වෛද්‍ය සහ කිමිදුම වෛද්‍ය විද්‍යාවලියෝ වෛද්‍ය ශිෂ්‍යෙක් ශේෂ්ත්‍ර තුනක වෛද්‍ය විශේෂඥයෝ අනිත් පැත්තෙන් උපලුතිනන් කියන්නේ තියෙන තනතුරු පල්හැම රෑන්ක් එක ඉවත් වෙනකොට රීඇඩ්මිටර් උපරිම රෑන්ක් එක ඉතින් තවත් මොනවද මට achieve කරන්න තියෙන්නේ දැන් වසර දෙකක වනජීවී ඡායාරූප ක්ෂේත්‍රයේ නිරලා ඉන්න කෙනෙක්ගෙන් අහන්න හොඳම ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේක දැන් හොඳම ඡායාරූපයක් ගන්න හොඳම කැමරාවක් දෝන හොඳම කැමරා කරුවෙක්ද එහෙම නැත්නම් හොඳම දෙයක් දෝන මොකද්ද මෙහෙමයි මං හිතන්නේ අර අර ඡායාරූප කැමරාවකුත් අවශ්‍යයි ඒකේ ප්‍රශ්නයක් නේ කැමරාවක් අවශ්‍යම තමයි නමුත් කැමරාවටත් ඇඩිය කැමරාවට පිටුපසින් ඉන්න පුද්දලා තමයි වැඩ ගන්නෙ. මොකද අපි දන්නේ දැන් වනජීවී ඡායාරූප කර්ණයේ දිරුවන් අපිට තියෙන ඉතාමත් දැඩි සීමාවන්. දැන් උදාහරණයකට සාමාන්‍ය ඡායාරූප ශිල්පියෙකුට වැඩිය. දැන් උදාහරණයකට අපිට අපේ තියෙන මේ පරිසරයේ තියෙන ආලෝකය පාලනය කරන්න බෑ. බෑනේ. ඇස්ස අවුව ඒව මොකුත් අපිට පාලනය කරන්න බෑ පරිසරේ. ඒතර අපි ගන්න සබ්ජෙක්ට් අපි කියමු සතෙක් කියලා. ඒ සතාගේ තියෙන ඉරියව් අපිට පාලනය කරන්නට බෑ. හරි? එතකොට අපේ ඉන්න තැන සමහරවල් අපිට යන්නත් දෙන්නත් බෑ. බොහෝ විට අපි වාහනේ ඉන්නේ.
උන්ට ඉන්න තැන පොඩ්ඩක් හැරෙන්නට තමයි යන්න පුළුවන්. එතකොට අපිට කිසි දෙයක් පාලනය නොකර වුණත් මම හැම වෙලේම විශ්වාස කරන්නේ තමයි අපිට ඒකත් අර තියෙන අවස්ථාවෙන් අසාමාන්‍ය අවස්ථාවක් මතු කරගන්න පුළුවන්. ඒ කියන්නේ ක්‍රියේටිව් ෆොටෝග්‍රැෆි එක කරන්න ඕන. මම ඒක නිතරම කරන දෙයක්. ඒ කියන්නේ තමන්ගේ තියෙන කැමරාවේ සෙටින්ග්ස් ටික වෙනස් කරගන්න පුළුවන්. ලෙන්ස් එක වෙනස් කරගන්නට පුළුවන් අපිට. හරි? ඔය දෙක වෙනස් කරගන්න පුළුවන්. සමහර වෙලාවට තියෙන ඇන්ගල් එක අපිට වෙනස් කරන්නට පුළුවන්. මේ පොඩි පොඩි දේවල් වෙනස් කරලා අපිට ක්‍රියේටිව් ෆොටෝග්‍රැෆි එක කරගන්නට පුළුවන්. ඔබතුමා වැඩිම කාලයක් යොදලා ගත ඡායාරූපය මොකද්ද? මම හිතර බ්‍රූක්ස් ෆෝල්ස් වල තියෙන සමහර තැන්වල මම හිතන්නේ මම උදේ ගිහිල්ලා මොකද අපි දන්නවා දැන් ඇමරිකාවේ රටේ බ්‍රූක්ස් ෆෝල්ස් වල අපිට සාමාන්‍යයෙන් රෑ 10:00 11:00 වෙනකම් ලයිට් එක තියෙනවා. ඒතර උදේ පාන්දර 5:00 විතර ගියාම හුඟක් වෙලාවට දවල් කෑමක් නැහැ, රෑ කෑමක් නැහැ. හුඟක් වෙලාවට අපි පැය 12ක් එක තැන ඉඳලා තමයි චාරුව ගන්න. ඉතින් එහෙම ඉඳලා සමහරට චාරුව නැහැ සමහර වෙලාවට. ඉතින් මේක හරි අපුරු දෙයක්. ඒත් එක්කම දැන් අලුතෙන් ශේෂ්ත්‍රයට එනවනම් ඒ කෙනෙකුට මම කියන්නේ ඔබතුමාට උපදේශයක් දෙන්න කියලා යෝජනා කරනව නෙමෙයි. දැන් මොන වගේ දේවල්ද පරිස්සම් කරගන්න, මොන වගේ දේවල්ද ප්‍රගුණ කරන්න ඕන? ප්‍රධානම දේ තමයි අපි වනජීවී චාරුප ශිල්පීන් මම කියන දේක් තමයි ඉස්සෙල්ලාම මේකට ආසාවක් තියෙන්න ඕනේ. මේක මම අද ඉස්සෙල්ලා තියෙන මේකේ වින්දනයක් ලබන්න ඕන ඕනම දෙයකින්. මම දන්නේ ඒක අනිත් රැකියාවලටත් අදාළ වෙන දෙයක්. මමගේ වෛද්‍ය වෘත්තියේ ලොකු වින්දනයක් ලැබුණා. මම නායක හමුදාවේ ඉන්න කාලේ ඉඳන් මම ලොකු වින්දනයක් ලැබුවා. ඒක මම හරිම කැමති යුනිෆෝම් එකක් ගන්න. හරි. ලස්සනට ඇඳලා ඉන්නවා හරි කැමති. ඒ වගේ වින්දනයක් ලබන්නට ජයග්‍රහණය මේක අතුරු ඵලයක්. අනිත් පැත්තර නෙමෙයි. ජයග්‍රහණය තකා වනජීවී චාරුප ශිල්පීන් වෙදෙන්නට ගියොත් අප අතින් වරදින් සිදුවෙන්න පුළුවන්. ඒ තියෙන නීති රීති කැඩෙන්නට පුළුවන්. සත 85% හානි සිදුවෙන්නට පුළුවන්. ප්‍රධාන දේ තමයි කරන දේ වින්දනයක් ලබන්න, පරිසරයෙන් වින්දනයක් ලබන්න, සත 80% හැසිරීමෙන් වින්දනයක් ලබන්න. ඒ වින්දනයක් ලබන ගමන් උචාරූප කරන යෙදෙන්න. පරිසරයට ආදරය කරන්න. පරිසර ආරක්ෂා කර ගැනීම තමයි ප්‍රධානම දේ. අනිත් එක තමයි මේ ගුවන් මේක මේ පහසු නෑ. මේක මේ වනජීවී චාරුප ශිල්පියෝ කියන විනෝදයට මේ කරන්න දෙයක්ම නෙමෙයි. මේක ලොකු කැපවීමක් තියෙන ලොකු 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 මේ ලොකු එකට කියන්නේ මොකද්ද මේ ෆිට්නස් එකකුත් තියෙන්න ඕන. ඔබ සමහරලාට කැලෑවල තනියම යන්නේ කිලෝ 15 20 පිටිපස්සෙ එල්ලගෙන. ඒකට ලොකු ශක්තියකුත් තියෙන්න ඕනේ. ඒ කියන්නේ තමන්ගේ වලක්කමක් දෙනවා. හරි. ඉතින් ඒ ෆිට්නස් එකක් තියෙන්න ඕනේ. එහෙම නැතු යන්න අමාරුයි. දැන් මේ ළඟදි මම ගියා එංගලන්තයේ ෂෙට්ලන්ඩ් කියන අයිලන්ඩ් එකට. ඉතින් ඒකේ තනියම සීතලයි. ඉතල කියන්නේ උපරිම සීතලයි. ලිස්සනවා මීදුම අඩි දෙකකට වැඩි පේන්නේ නැහැ පාර. කිලෝමීටර් 8ක් විතර ඇවිදින්න ඕන. කිසිම යාළු මිත්‍රයෙක් නැහැ. තමන්ගේ බර තමන්ම අරයි යන්න ඕන. ඉතින් ලොකු දුකක් නිදිනවා ඒ දේවට. ඒකට ශරීර සෞඛ්‍ය නම් 100%ක්ම තියෙන්නට ඕන. මේ වනජීව චාරුචි. ඔව්. ඔබතුමා කිව්වා කැමරාවත් අරගෙන ගෙදරින් එළියට බැස්සට පස්සේ සති ගණන් සමහර වෙලට මාස ගණන් ගිහිල්ලා තමයි නැවත ගෙදරට එන්නේ. එතකොට ගෙදරින් ලැබෙන සහයෝගයත් ඉතාමත් වැදගත් වෙනවා. දැන් ගෙදරින් විතරම කරදර කරන නෑ. ගෙදරින් මට උපරිම සහයෝගය ලැබෙන අත්වශයෙන් මගේ බිරිඳගෙන් රසාංජලි නව. එයාගෙන් මට ලොකු සහයෝගයක් ලැබෙනවා. සමහරට සමහර ඒ ගමන් වලට එයා මගෙත් එකේනවා. දැන් උදාහරණයක් ඇටියට අපි ළඟදී ගිය මසයි මාරා කෙන්යාවේ සංචාරයට එයා මගෙත් එක ආවා. මගේ දියණියන් දෙදෙනාම මට ලොකු උදව් කරා ඒ දවස්වල. දැන් නම් ඒ දෙන්නම ලංකාවේ නැහැ. ඒ දෙන්නා වෛද්‍යවරයෝ ඉංගලන්තේ සේවය කරන්නේ. ඉතින් මට සහයෝගය ලැබෙනවා. ඒ කිසිම සහයෝගය ලැබෙන. ඒ වගේ තමයි මම සේව කරු නායක හමුදාවේ. ඒ දවස්වල මට සේව කරු නායක හමුදාවෙන් මට උපරිම සහයෝගය දුන්නා. ඔබතුමාගේ පාසල් ගමනෙන් පස්සේ ඔබතුමාගේ පළමු රැකියාවත් සුවිශේෂී. අපි ඒ ගැනත් පොඩ්ඩක් මතක් කරමු. පොරුවන් දැන් මම මලිදේ විද්‍යාලයේ අධ්‍යාපනය ලැබලා මම උසස් පෙළ සමත් වුණාට උසස් පෙළ කරාට පස්සේ අපි දන්නවා ඒ දවස්වල උසස් පෙළ දින අප්‍රේල් මාසේ. අප්‍රේල් මාසේ නමුත් විශ්වවිද්‍යාලයට යන්නේ තව මාස 4-5ක් ගිහිල්ලා තමයි විශ්වවිද්‍යාලයේ ප්‍රවේශයට යන්නේ. ඉතින් මම විභාගේ කරරස මම හිතුවා මම පාස් වෙයි කියලා. නමුත් මම තීරණය කරා ප්‍රෙස් ආව කරන එක හොඳයි කියලා. මොකද මම කිව්වා අර මම අවදානම් ගන්න කැමති කෙනෙක් නේ. අවදානමක් ද නැද්ද මම දන්නේ නැහැ. රස්සාව කරන ඒ කාලෙදි මම ඉතින් මම ඉල්ලුම් පත්‍රයක් දැම්මා උපාලි සමූහ ව්‍යාපාරයේ වෙළඳ නියෝජිතය කරන කැන් විටා කියන මේ චොක්ලට් ඩ්‍රින්ක් එක තමයි ප්‍රවර්ධනය කරන්න තිබුණේ. ඉතින් මම එකට ඉන්ටර්වියු එකට දැම්මා. මට කෝල් කරා. ඉතින් පළවෙනි සමූහ පරීක්ෂණ සමත් වුණා. දෙවෙනි සමූහ පරීක්ෂණ සමත් වුණා. ඊට පස්සේ තුන්වෙනි එකේදී හරි
මොකක්hari සම්බන්ධයෙන් මට උපාලි විජයරත්න මහත්තය හම්බුණා. හම්බුණා. ඉතින් මම මට රැකියාව හම්බුණා. ඊට පස්සේ මම රැකියාවෙන් මට තිබුණේ වෙළඳ කටයුතු අවිස්සාවේල්ලේ ඉඳන් රට හරහා මඩ කලබුවට. අවිස්සාවේල්ලේ රත්නපුරයේ මයියංගනේ කල්මුනේ මඩ කලබුව. ඒක තමයි මගේ රූට් එක. රූට් එක. ඉතින් මාසෙකට සැරයක් අර අපේ වාහනේ පුරවලා දෙනවා රවා. අපි එක එක නගරයට ගිහිල්ලා ඒවා අලෙවි කරනවා. ඉතින් ඒක තමයි මගේ පළවෙනි රැකියාව. මම ඊටම අලෙවි කරන හැකියාව තිබුණා. ඔය ඉතින් මට හොඳට කතා කරන්නට පුළුවන්. ඉතින් හොඳට කතා කරන්න පුළුවන්. ඉතින් ඉතින් අර ප්‍රසන්න වෙනුවකුත් තියෙන ඉඳ වෙන්නේ නැති කොහොම හරි ඉතින් මට ඒ රැකියාව හරි කැමති. මම ඊටම ජනප්‍රිය පුද්ගලයෙක් වුණා උපාලේ සමු ව්‍යාපාරයේ මාස කිහිපයක් ඇතුළත. වැඩි කාලයක් නෙමෙයි. ඊට පස්සේ මම රත්නපුරේ සේල්ස් කර කර ඉන්නකොට තමයි ලියුම ආවිල්ලා තිබුණේ ගෙදෙට්ට ප්‍රතිඵලයි ඉස්කෝලේ ලියුමක් එනවනේ ඊට පස්සේ විශ්වවිද්‍යාලේ තේරුණා කියලා. ඊට පස්සේ විශ්වවිද්‍යාල ප්‍රවේශයෙන් ලියුම ආවිල්ලා තිබුණා. ඊට පස්සේ අම්මමට මේව කරලා කිව්වා මෙහෙම ආවිල්ලා තියෙනවා විශ්වවිද්‍යාලයට යන්න කියලා. ඊට පස්සේ මම රත්නපුරේ ඉඳන් තමයි මම උපාලේ මේ සමු ව්‍යාපාරයට කෝල් කරලා කිව්වේ මෙහෙමයි මේ මට විශ්වවිද්‍යාලයේ ප්‍රවේශම් ලැබෙන වෛද්‍ය විද්‍යාලයට කියලා. ඊට පස්සේ උපාලේ ජීරන මහත්තය කියලා දුන්නා. එළම වැඩ දෙන්න තියෙන දේ දිලා යන්න. මොකද ඒක ඒ සමු ව්‍යාපාරයකට ලොකු ආඩම්බරයක් කියන්නේ. ඉතින් මම ඊටම තවමත් ස්තුතිවන්ත වෙනවා උපාලේ ඒ සමු ව්‍යාපාරයට මම පළවෙනි මගේ රැකියාව මට මේ ලබා දීම පිළිබඳවත් ඒ වගේම මේ අපේ කුඩා වැටුපෙන් මම ඇත්ත වශයෙන්ම මේ මගේ දෙපැත්ත සල්ලි දුන්නා. දැන් අපේ අවසාන ප්‍රශ්නේ මේක. ඔබතුමාගේ ක්ෂේත්‍රයෙන් වනජී විචාර උපකරණ ක්ෂේත්‍රයේ ඔබතුමාගේ ඉලක්කයක් කියලා දෙයක් නැහැ. අවසානයක් නැහැ. මම අර මුලින්ම කිව්වේ මට එහෙම ඉලක්කයක් කියලා දෙයක් නැහැ. මොකද මම එහෙම ඉලක්කයක් කියලා කෙලවරක් කියලා නවතින්න තැනක් නෙමෙයි මේක. මම හැමදාම පටන් ගැනීමක් තමයි මගේ තියෙන්නේ. ඔබතුමා කිව්වා දැන් වනජී විචාර උපක්ෂේත්‍රයේ ඔබතුමාට never ending life එකක් කවදාවත් අවසානයක් නැහැ. මේක හැමදාම ඉගෙන ගනිමින් ඉස්සරහට යන එක තමයි ඔබතුමාගේ බලාපොරොත්තුව කියලා අපි ඔබතුමාට සුභාර්ථනා කරනවා. මේ බලාපොරොත්තුව එහෙම ඉෂ්ට වෙන්න කියලා සියලු දේවල් අපි ඔබතුමාට ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මේ සාකච්ඡා අවසන් කරනවා. අපි කතා කළේ ප්‍රවීණ සම්මානලාභී වනජී විචාර උපශිල්පී එතෙක් විශේෂඥ වෛද්‍ය ලලිත් ඒකනායක මහතා සමගයි ඔබතුමාට. ආයුබෝවන්. බොහොම ස්තුතියි. මෙවැනි වීඩියෝ නරඹන්න දිවයින ඔන්ලයින් YouTube channel එක subscribe කරන්න.